නැහැ. පැදුරක්වත් හම්බුන්නේ නැහැ. එක පැදුරයි තියෙන්නේ තාම නිදාගන්න. ගෙදරින් ගෙනාපු රෙදි දෙකයි. එච්චරයි. පැම්පස් දෙක ඊට පස්සේ වෙන මිස් කෙනෙක්ට කියලා ගෙන්න ගත්තා. දැන් ඊයේ කාමරේට ගිහිල්ලා ඔක්කොම ඇදලා ගත්ත. ගෑනුන්ගේ බ්‍රා එකේ ඉඳන්ම තියෙන බ්‍රා 20කට වඩා. ළමයිගේ පැම්පස් ලොකු පැකට් තියෙනවා. බෑ වතුර බෝතල් ඔක්කොම තියෙනවා. කිසි දෙයක් දෙන්නේ නෑ. බෙඩ්ෂීට්, ටවල් ඊයේ බෙඩ්ෂීට් මේ පැදුරු දුන්නා එයාගේ කට්ටියට විතරයි. අපිට කිසි දෙයක් හම්බුන්නේ නෑ. අපෙත් ඉන්නේ ළමයි. අපිට කිසි දෙයක් නෑ. ඔයාගේ ඕන කට්ටියට විතරයි එයා දෙන්නේ. ඉල්ලුවම බෝතල් දෙන්නේ නෑ. ඒ වුණාට බෝතල් ටික අදින්න කවුරුත් ආවේ නැත්තම් මෙතන කෑ ගහනවා. බඩු අදින්න විතරක් අපි ඕනේ. බඩු දෙන්න අපිට කවුරුත් නෑ. මෙතන ගිහින් ඉල්ලුවම දෙන්නේ නෑ. එක බෝතලයක් දෙනවා. ජීවනී එකක් හදන්න. මේ ඊයේ ඇදලා බලනකොට ඔක්කොම වතුර බෝතල් මේ අසමෝදකම් ඔක්කොම සම්පූර්ණ පොඩි දරුවන්ට පැම්පර්ස් ගෑනු දරුවන්ට යට ඇඳුම් ඔක්කොම එහෙම. චීස් අනම් සේරම හංගගෙන ඊයේ අස්සේ. මේ ගෑනු කට්ටියගේ යට ඇඳුම් ගෙන්නුවා. අපි කතා කරලා ගෙන්නලා ඔක්කොම යට ඇඳුම් අපිට නෑ කිව්වා. අපි ගිහින් ඇදලා බලනකොට මෙන්න මෙච්චර පොහොර බෑග් ඔක්කොම සම්පූර්ණ. මේ පිරිමි අයගේ කලිසම් අනම් මනම් ඔක්කොම එහෙමයි. අපි කියන්නේ මේ ග්‍රාම සේවක අයින් කරලා ඉවරලා වෙන කෙනෙක් දෙන්න. දැන් මෙහෙම හිටියොත් මේ මිනිස්සු ඔක්කොම යට වෙලා ඉන්නේ. ගෙවල් විතරයි පේන්නේ. බඩේ කැක්කුමට අසමෝදගම් බෝතලයක් ඉල්ලුවම දෙන්න බෑ. ඊ අදිනකොට මේ බණ්ඩල් ගන්නවා. අපි නිලධාරියෙක් කියලා කියන්නේ යුනිෆෝම් එකට ගරුත්වයක් මෙතන එකතු කරන් යන එක විතරයි ඔක්කොම මිනිස්සු කරන්නේ. අපිට හම්බෙන්නේ නිකන් අර මේ බඩු මලු 10ක් ගෙනාවොත් එකයි බෙදලා දෙන්නේ 9ක් ගෙදර. ඉතින් එහෙම බෑනේ මහත්තයා. වටේ අයට විතරයි. වටේ අයට විතරයි. බඩු මලු 1200ක් නැත්තම් ගේන්න එපා කියනවලු. ඩබල් කැබ් වලින් ලොරි වලින්. ඔව්. බිස්කට් අනම් මනම් කිසිම දෙයක් ළමයින්ට හම්බෙන්නේ හරි චුට්ටයි. ගේන කිසිම දෙයක් නෑ. සබන් කෑල්ලක් හරි නෑ. දරුවෙක් ඊයේ ඔඩිකොලන් බෝතල් ටික ඔක්කොම ගෙදර. දරුවෙක් දාන්න ඔඩිකොලන් එකක් නෑ. මිනිස්සු මෙතන එකතු පොල් සම්බෝල ආගේ සුදෙන් දාපුව ළමයින්ට දෙන්න බෑ ඒ කෑම. පොඩි ළමයින්ට ගෑන ගේම ටික නෑ අපිට හම්බෙන්නේ. චීස් පෙට්ටි ගෙනලා චීස් පෙට්ටි නෑ අපිට. අපිට පොඩි දරුවෝ ඉන්නවා. පිටි ලියනවා අපි පොඩි ළමයින්ට පිටි ඕනේ කියලා ඒ පිටි ටික හම්බෙන්නේ නෑ අපිට. ඈ සබන් කැටයක් දෙන්නේ නෑ. අපිට කොහෙන් හරි මෙහෙන් ගෙනලා බෙදනවා විතරයි හම්බෙන්නේ. අපිට අර තියෙන කාමරේ හැරලා දෙන්න ඕනේ ඒක මොනවද තියෙන්නේ කියලා බඩු බලන්න අපිට. අනිත් එක මේ ළමයින්ට මේ අසමෝදකම් ටිකක් ඉල්ලුවම දුන්නේ නෑ, පැන් වල ටිකක් ඉල්ලුවම දුන්නේ නෑ. ගිහින් බලනකොට පෙට්ටි ගණන් අසමෝදකම් තියෙනවා. කොහොමද දෙන්නේ? ඈ අපිත් ඔක්කොම යට වෙලා ඔක්කොම දාලා ආපු මිනිස්සුනේ මෙතන ඉන්නේ ඔක්කොම. රෑ තිස්සේ ඔක්කොම බඩු පෙට්ටි ගණන් පටවගෙන යවනවා බයිසිකලේ. ගිහින් ගිහින් දාලා දාලා එනවා. ඈ 8 වෙනකොට ලයිට් ඔෆ් කරන්න කියලා මිනිස්සුන්ට නිදා ගන්න කියලා රෑ වෙනකොට ඔක්කොම බඩු ටික අදිනවා. දරුවෙකුට පැම්පර්ස් එකක් ඉල්ලන්න හිඟා වතුර බෝතල් බෝතල් පෙට්ටි ගෙනලා ගෙනලා ඔක්කොම බහලා බහලා ගිහලා අතන දානවා. වතුර බෝතලයක් කිලෝම එකයි දෙන්නේ. දෙන්න බෑ කියනවා. හය දෙනෙක් ඉන්න පවුල් වලට අට දෙනෙක් ඉන්න පවුල් වලට එක බෝතලයක් නැද්ද වතුර බෝතල්. මෙතන ටැප් වල ළමයින්ට වතුර දෙන්න බෑනේ. PH PH මහත්තයා කියලා තියෙන්නේ වතුර බොන්න දෙන්න.